තෙරුවන් සරණයි. අපි මේනකට අධ්‍යනය කරමින් ඉන්නේ ඉංග්‍රීසි වල අපි වාක්‍ය කොටස් දෙකකට බෙදාගත්තා. කනවා බොනවා දුවනවා පනිනවා සෙල්ලම් කරනවා ඉගෙන ගන්නවා වාගේ ප්‍රධාන ක්‍රියාපද, ඒ කියන්නේ ඇක්ෂන් වර්බ්ස් භාවිතා වන වාක්‍ය රටාවයි ඉන්නවා තියෙනවා. වේවිති වගේ බී ක්‍රියාපද භාවිතා වන, ඒ කියන්නේ ඇක්ෂන් වර්බ්ස් භාවිතා නොවන වාක්‍ය රටාවයි කියලා කොටස් දෙකකට, ප්‍රධාන කොටස් දෙකකට අධ්‍යයනය පහසුව සඳහා අපි බෙදාගත්තා. ඒකෙන් ওই දෙවෙනි වර්ගයේ, ඒ කියන්නේ ප්‍රධාන ක්‍රියාපද භාවිතා නොවන වාක්‍ය රටා හතරක් අපි හඳුනාගත්තා. ඒ රටා හතරෙන් හතරවෙනි එක තමයි මේ වෙනකොට අපි අධ්‍යයනය කරමින් සිටින්නේ. ඒ හතරෙන් හතරේ රටා හයකට අපි මේ වෙනකොට වර්ණගා, ඒ කියන්නේ පහකට වර්ණගල තියෙනවා. හයවෙනි එක තමයි අපි මේ කරන්න යන්නේ පාඩම අංක 6. බලමු මේක WH question අංක 2. ඒ කියන්නේ ප්‍රශ්නවාචී පද ඇති යථාර්ථයේ ප්‍රශ්න නෙවෙයි, යථාර්ථයේ ප්‍රශ්න තමයි අංක 5ේදී අපි අධ්‍යයනය කරේ. මෙතන 6ේදී අධ්‍යයනය කරන්න යන්නේ නැතාර්ථයේ ප්‍රශ්න. මේක හැදෙන්නේ සරලව කිව්වොත් එම 5වෙනි එකට, ඒ කියන්නේ අංක 5ට question words එකතු වෙලා. එතකොට තවත් තේරුම් ගන්න පුළුවන් වෙයි. අපි බලමු මේකේ රටාව මොකක්ද කියලා. ප්‍රශ්නවාචී පදයේ මුලින් දිනනවා, ඊට පස්සේ be ක්‍රියාපදේ, ඒක am ද, is ද, are ද කියන එක තීරණය වන්නේ වාක්‍යයට අනුව. ඊට පස්සේ කර්තෘ ලියනවා, ඒකවචන කර්තෘ කෙනෙක් වුණත් එතනට is එනවා, බහුවචන කර්තෘ කෙනෙක් වුණත් එම a එනවා. ඒ විදියටයි not එක තියෙනවා. අර පස්සෙනි එකේ මේක තිබ්බේ නැහැ, මේක දැන් තියෙනවා. ඉතිරියක් ලියන්න පුළුවන්. හැබැයි ඒක තීරණය වන්නේ මේ ප්‍රශ්නවාචී පදය අනුව. මේ ප්‍රශ්නවාචී පදයෙන් ප්‍රශ්න කරන දෙයක් පිළිතුරක් හැටියට මේ ඉතිරියේ තියෙන්න පුළුවන් කමක් ඇත්තේ නැහැ. එහෙම නැති දෙයක් කියන්න පුළුවන් කම තියෙනවා. අන්තිමට ලියනකොට නම් අනිවාර්යෙන් ප්‍රශ්නාර්ථ ලකුණ තියෙන්න ඕනි. ඒක වචන උදාහරණ ටිකක් බලන්න. Why is today not Friday? ඇයි අද Friday, ඒ කියන්නේ සිකුරාදා නොවුනේ? නැත්නම් අද සිකුරාදා නොවුනේ ඇයි? වැඩ කරනකොට එපා වෙලා ඉන්න වෙලාවට මේ වගේ ප්‍රශ්න ඔළුවට එන්න පුළුවන් කතා කරනකොට යාළුවොත් එක්ක. ඒකට ඉංග්‍රීසියෙන් කියන්නේ මේක. Why is today not Friday? ඇයි අද සිකුරාදා නොවන්නේ? ඊළඟට Why is today not a compound word? Today කියන වචනය compound word එකක් නොවන්නේ ඇයි? ඒ කියන්නේ සංයුක්ත වචනයක් නොවන්නේ ඇයි? ඒක ඉංග්‍රීසි භාෂාවට අදාළ ගැටලුවක්. භාෂාව සම්බන්ධයෙන් කතා කරනකොට මේක මේ වගේ ප්‍රශ්නයක් අහන්න පුළුවන්කම තියෙනවා. Because කියලා උත්තර දෙන්න පුළුවන්කම තියෙනවා. ඊළඟට why is he not sleepy? ඇයි එයාට නිදිමත නැත්තේ? දැන් එතකොට ප්‍රශ්නවාචී පදයේ is පදේ තියෙනවා, is කියන be ක්‍රියාපදේ තියෙනවා, ඒකවචන කර්තෘ තියෙනවා, not කියන එක තියෙනවා. දැස adjective එකක් එකතු කරලා තියෙනවා. මේ වගේ ගොඩක් දේවල් එකතු කරන්නත් පුළුවන්. මේ වගේ noun එකතු කරන්න පුළුවන්. ඒ වගේ. ඊට පස්සේ why isn't he? ඇයි එයාට නිදිමත නැත්තේ කියලා කෙටි කරන්නත් පුළුවන්. මේ not කියන එක ඉස්සරහට අරගෙන මීට පෙර අපි අධ්‍යයනය කරා මේක කෙටි කරන්නේ කොහොමද කියලා. is not කියන එක isn't කියලා කෙටි කරන්න පුළුවන්. Why isn't today Friday? ඇයි අද Friday නොවන්නේ? මේ වගේ ප්‍රශ්න අහන්න පුළුවන්. ඊළඟට බහුවචන උදාහරණ. Why are you not hungry? ඇයි ඔයාට බඩගිනි නැත්තේ? Why ප්‍රශ්නවාචී පදය, are කියලා කියන්නේ be ක්‍රියාපදය, that's you කියන්නේ බහුවචන කර්තෘ මෙතන, that's not කියන එක දාලා තියෙනවා, hungry කියලා adjective එකක් දාලා තියෙනවා. තමන් කැමති විදිහට මේක වෙනස් කරගන්න පුළුවන්. මේකට ගැටලුවක් නොවෙන්න. ඇයි ඔයාට බඩගිනි නැත්තේ? ඊළඟට why aren't you? මේක not එක ඉස්සරහට අරගෙන කෙටි කරන්න පුළුවන්කම තියෙනවා. එතකොට ලස්සනයි. Why aren't you? ඊළඟට why are you not happy in a relationship? ඔයා සම්බන්ධතාවවලදී හොඳ නැත්තේ ඇයි? කියන්නේ හොඳ නැත්තේ කියලා කියන්නේ ඔයා සතුටින් නැත්තේ ඇයි? සම්බන්ධතාව පවත්වනකොට ඒවත් එක්ක සතුටින් නැත්තේ ඇයි? සම්බන්ධතාව කියලා කියන්නේ ආදර සම්බන්ධතාව විතරක් නෙවෙයි, relationships ඕනතරම් තියෙන සමාජයත් එක්ක. එතකොට ඒ ඕනම දෙයකදී ඔයා සතුටින් නැත්තේ ඇයි? කලහ ඇති කරගන්නේ ඇයි? ඒ වගේ වෙන්න පුළුවන්. ඊළඟට මම කියන කාවොත්, ඒ කියන්නේ I කියන කාවොත් එම කොහොමද හැදෙන්නේ කියලා බලමු. ඒකත් අර විදියම තමයි. ප්‍රශ්නවාචී පදේ එනවා, be ක්‍රියාපදයට හැටියට is එක නෙවෙයි ඉන්නේ, am එක නෙවෙයි ඉන්නේ, are කියන එක නෙවෙයි ඉන්නේ, am කියන එකයි එන්නේ. ඊළඟට I කියන එක කර්තෘ කැපිටල් හැමතැනම තියෙන්නේ. හේතුව තමයි I කියන එක මම මීට පෙර කියලා තියෙනවා, උත්තම ගණයේ සලකලා හැමතැනම කැපිටල් තියෙනවා. not කියන එක එනවා, ඊට පස්සේ ඉතිරිය ගොඩනගෙන මෙතනන තියෙන adjective එක. Why am I not happy? ඇයි මම සතුටින් නැත්තේ? Why am I not rich and famous? මම පෝසත් සහ ප්‍රසිද්ධ නැත්තේ ඇයි? ඒ වගේ අහන්න පුළුවන් දෙකක් යොදලා තියෙන මෙතන. ඊට පස්සේ
Why am I not tall? ඇයි මම උස නැත්තේ? කෙනෙකුට ප්‍රශ්නයක් තියෙන්න පුළුවන්. ඊට පස්සේ මම ස්මාර්ට් නැත්තේ ඇයි? මම ලස්සන නැත්තේ ඇයි? මම හැන්සම් නැත්තේ ඇයි? ඒ වගේ ඕනෑම එකක් මේ විදිහට ගොඩනගා ගන්න පුළුවන්. ඊට පස්සේ why am I not clever anymore? මම තවදුරටත් දක්ෂ නැත්තේ ඇයි? වැඩක් කරගෙන යනකොට මේ වගේ ගැටලුවක් එන්න පුළුවන්. මම ඉස්සරහ හරි ස්මාර්ට්, ඕන දෙයක් හරි ලේසියෙන් කරනවා, ඕන දෙයකට දක්ෂයි. තවදුරටත් මං එහෙම නැත්තේ ඇයි? ඒ වගේ ටිකක් කම්මැලි වගේ වෙලා ඇයි? මේ වගේ ප්‍රශ්න අහන්න පුළුවන්. රටාව මේක. Why am I not your boyfriend anymore? මං තවදුරටත් ඔයාගේ ප්‍රේමවන්තයා නැත්නම් boyfriend නොවන්නේ ඇයි? හේතුව මොකද්ද? Why am I not your boyfriend anymore? Anymore කියලා කියන්නේ තවදුරටත් කියන අදහස. ඉතින් පාඩම් පැහැදිලි කියලා විශ්වාස කරනවා. ගැටලු තියෙනවා නම් අහන්න. මේව ප්‍රැක්ටිස් කරන නිතර භාවිතයට ගන්න. කොහේ හරි දැක්කන් පස්සේ කියවන්න උත්සාහ කරන්න, ඒක තේරුම් ගන්න උත්සාහ කරන්න, පරිවර්තනය කරන්න උත්සාහ කරන්න, සිංහලට එන අදහස් ඉංග්‍රීසියට පරිවර්තනය කරන්න උත්සාහ කරන්න, කෙනෙක් එක්ක කතා කරන්න ලැජ්ජ වෙන්න එපා, කට්ටියත් එක්ක කතා කරන්න, යාළුවොත් එක්ක අදහස් ප්‍රකාශ කරගන්න, නිකන් පොෂ් වෙන්න නෙවෙයි, තමන්ගේ දැනුම වර්ධනය කරගන්න, ඒක ඔයාටත් හොඳයි, යාළුවටත් හොඳයි, මිතුරු කණ්ඩායම් හදාගන්න මේ කතා කරන කතා බහ කරන්න, ඊට පස්සේ මේ වගේ සයිට් වලට ඇවිල්ලා තමන්ගේ දැනුම වර්ධනය කරන්න උත්සාහ කරගන්න, මේ වගේ පාඩම් ප්‍රැක්ටිස් කරන්න, ප්‍රැක්ටිස් ඉතින් සාර්ථකත්වයේ ප්‍රාර්ථනා කරනවා. තෙරුවන් සරණයි.